ආයිබෝන් අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ travel with chef සමගින්. මම අද ඔයගොල්ලන්ට අලුතෙන් රෙසිපි එකක් ගෙන ආවා. ඔයගොල්ලෝ කවුරුත් දන්න Mie Goreng. Mie Goreng කිව්වහම ඔයගොල්ලෝ දන්නවා මේක. මොකද මේක හරි ප්‍රසිද්ධ ඉන්දුනීසියා, මැලේසියා සහ සිංගප්පූරු රටවල්. ඉතින් ඒක අද ලෝකේ හැම රටකම තියෙනවා. ඉතින් අපි මම ඔයගොල්ලෝ කියලා දෙනවා කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මුලින්ම මට ප්‍රධාන වශයෙන් මේ නූඩ්ල්ස් එකට අවශ්‍ය වෙන්නේ මේ හොකින් නූඩ්ල්ස් එක. මේ හොකින් නූඩ්ල්ස් එක තියෙනවා. ඒකට සුදු ලුණු තියෙන හීන කපා ගත්ත. ඊළඟට ලුණු තියෙන හීන කපලා. ඊළඟ ස්විට් සෝය සෝස් තියෙනවා. ටොමැටෝ සෝස් තියෙනවා. ලුණු තියෙනවා. ඉස්සෝ තියෙනවා. ඊළඟට බක් චෝයි තියෙනවා. ඒක මම හීනට හොදලා හොදලා හීන කපාගෙන තියෙන්නේ. ඊළඟට බීන් ෂූට් තියෙනවා. ඒක අපිට අවශ්‍ය තියෙනවා බිත්තර. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම ඉපපු කරගන්න මේ විදිහට. අපි මුලින්ම තාච්චි රත් වෙන්න ඇරලා අපි තෙල් ටික මේ විදිහට වටේන් දාගන්න. මුලින්ම බිත්තර ටික මේ විදිහට දාගන්න. මේ වගේ බිත්තර මේ විදිහට දාගන්න. බදලා මම මේක දැන් ඉස්සෙල්ලා එකම අයින් කරනවා මේක. ඊළඟට මම එකට ඉස්සෝ ටික මේ විදිහට එකතු කරනවා. අපි මේක වෙනින් වලට බද ගන්නවා. මෙතන කරන්නේ මේක යාන්තම් අත්කුක් කරගන්න මේක අපිට තියාගන්න ඉස්සෝ මේ වගේ වැඩගත්දී වැඩගත් විදිහ තමයි ඉස්සෝ රබරි වෙන්න බෑ. ඒක විදිහට කුක් කරගන්න කියලා. දැන් මෙන්න මේ විදිහට යාන්තම් මේ බද ගන්න. මේක ඕ කුක් කරගන්න තමයි. ඒක නවත්තන්න. ඊළඟට මම තව තෙල් යාන්තම් පොඩ්ඩක් මේකට එකතු කරනවා. ඒකල අපි මේ විදිහට මුලින්ම සුදු ලුණු ටික දා ගන්නවා. ඊළඟට හිමින්ද කපාගත් ලුණු ඉතින් මේක මේ විදිහට භාගයට බෙදෙද්දි මම මේ බොක්ස් ඔයල මේ නාරටි ටික තමයි මුලින්ම දාන්නේ. මොකද ඒකට පොඩ්ඩක් කුක් වෙන්න ඕන නිසා. ඒක මේ විදිහට බැලුවා මේ බොක්ස් ඔය කියන නාරටි ටික මම මේ විදිහට මේ තැම්බීගෙන එනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් මේකට එකතු කරනවා ලුණු ස්වල්ප. පරිස්සමෙන් ලුණු දාන්නේ. බොල් ලුණු වැඩි කරගන්න නරකයි. හේතුව මොකද මම මේකට සෝස් දාන නිසා ඒවලත් ලුණු ගතිය තියෙන නිසා. දැන් මේක තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා හොකින් නූඩ්ල්ස් ටික මේ විදිහට. ඊළඟට මම එකතු කරනවා මේ බීන් ෂූට් එක. ඒක මම මුලින්ම එකතු කරනවා හොකින් නූඩ්ල්ස් එක්කම. ඊට පස්සේ මම එකතු කරනවා බොක්ස් ඔයල මුල් ටික කොළ ටික ගතිය. මොකද ඒ නිකම්ම කැම්බෙන නිසා. දැන් මේ විදිහට එකක් මම කවලම් කරනවා. දැන් ඔයාලට පේන්නේ නැති මේක දැන් නූඩ්ල්ස් ටිකක් හොඳට බැදීගෙන එනවා. මේ ලෙවල්ස් එකම දැන් මම කලින්ම අදාගත්ත බිත්තර තියෙනවා. ඒක දැන් මේ වෙලාවට එකතු කරනවා. මම එකතු කරනවා ටොමැටෝ සෝස්. Sweet soy sauce. Kawalan karena ini soal.
මේක හොඳට මේ විදිහට කවර් කරගන්න හොඳට. මේ මම අන්තිමට කරන්නේ අර මම කලින්ම මේ බෙදගත්ත ඉස්සෝ ටික දැන් මේකට කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේක පාට මේ තුනත් ඕනට වඩා කුක්කුන්නේ නැහැ. මේ ඔක්කොම දැකට මික්ස් කරලා තියෙන්නේ. ඔයගලන්ට අවශ්‍ය නම් මේ වෙලාවේ දැවිල්ලට මේක හදා ගන්න ඕන නම් ඔයාලට මේකට එකතු කරන්න පුළුවන් මේ වෙලාවට chili paste ටිකක්. නැත්තම් මිරිස් කැලි මිරිස් ටිකක්. නමුත් මම මේක දාන්න නැතුව මෙතන හදන්නේ. ඔයගලන්ට කැමති නම් මේ වෙලාවේ chili paste ටිකක් දාලා මික්ස් කරන්න පුළුවන්. ඒක තවරියක් මේක දැවිල්ලට තියෙනවා. දවල් පේන්නේ නැති. දැන් හොඳට මේක මික්ස් කරලා තියෙනවා. දැන් අපි එච්චර අපි මේක ප්ලේට් එකට දාගමු. ඔන්න ඔයගොල්ලෝ දැක්කා කොහොමද මේ මී ගොරෙන් එක හදන්නේ කියලා. ඔයගලන්ට පුළුවන් ඇත්තටම මේක try කරලා බලන්න. මේ දැවිල්ල කැමති කට්ටිය ඉන්නවා නම් මේකට තව chili දාන්න පුළුවන්. ඉතින් දාලා ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. බලලා අපිට අපේ Facebook පිටුවට දාන්න මේකේ ගුණ. ඉතින් ඔන්න ඔයගොල්ලෝ මේ දැක්ක කොහොමද ඒක මී ගොරෙන් හදන්නේ කියලා. නැවතත් මෙවැනිම ලස්සන වීඩියෝකින් හම්බෙනතුරු අදට ගිහිල්ලා ඉන්න ඔබට ආයුබෝවන්.